Hello guys, අද වීඩියෝ එක නම් අද දවස මම කොහොමද ගෙවන්නේ කියලා. දැන් ඉතින් මේ පත්ති යන ගමන් උදේම නැගිටලා දැන් වෙලාව 8ට කාලයි 8:15 අද තියෙන්නේ. එහෙනම් අද දවස කොහොමද ගෙවන්නේ කියලා බලමු. ඔන්න ඉතින් පොඩ්ඩක් පරක් වෙලා තිබ්බ නිසා මම ඉක්මනට බස් හෝල්ට් එකට ගියා. මේ තියෙන අපේ බේකරිය හන්දියේ බස් හෝල්ට් එක. මෙතන නවත්තන්නේ 117යි 192යි කියන බස් දෙක විතරයි. අද මම යන්නේ 192 කියන බස් එකේ. ඔය ආවේ ඒ බස් එක. හැබැයි මට බස් එකේ ඇතුලේ වීඩියෝ එකක් නම් ගන්න බැරි වුණා. අද කට කපල සෙනඟ බස් එකේ. අනේ මන්ද මොකද කියලා. මට ඉඳ ගන්න තැනක් හම්බුනේ බස් එකේ කටු පැද්දේ. එතකොට තමයි මේ වීඩියෝ එක ගත්තේ මම. ඔන්න ඉතින් මං බස් එකෙන් බැස්ස රාවතාවත්තේ. ඔන්න ඉතින් දැන් මේ පන්තියට යන ගමන් තමා මේ ඉන්නේ. පොඩ්ඩක් පරක් වෙලා තිබ්බ නිසා ඉක්මනට ඉක්මනට මං දුවලා ගියා. මේ තියෙන්නේ අපේ පුංචි පන්තිය. අර ඉස්සරහා අල ගෙඩියක් වගේ ඉන්නේ අපේ සර්. දැන් මේ ඉන්ටර්වල් එක නිසා පොඩි බඩගින්නක් ආවා. අලුතෙන් මොරටුවේ බිංචුන්නයක් දැම්මා. දැන් මේ ඒකට යන ගමන්. ඔන්න ඉතින් බිංචුන් එකට ආපු ගමන්ම ඔන්න ඔයගේ මෙනු කාඩ් එකක් දුන්නා. මම ඉතින් චොකලට් ඔරියෝ එකක් ගත්තා. ඇත්තටම කිව්වොත් ඒක නම් මාර රසයි. ඒකට මට දෙන්න පුළුවන් 10න් 9ක් දෙන්න පුළුවන්. මම ඉතින් තනියෙන් කෑවේ නෑ. මගේ පෙරේත යාළුවන්ටත් බිංචුන් එකෙන් ලෙමන් ජූස් එකකුයි අයිස්ක්‍රීම් එකකුයි අරන් ආවා. ඔන්න ඉතින් පන්ති ඉවර වෙලා දැන් ගෙදර එන්න තමයි හදන්නේ. දැන් මේ කටුබැද්ද හරියේ ගෙදර යන ගමන් බස් එකේ. ඔන්න ඉතින් බේකරි හන්දියෙන් බැස්සා. දැන් ඉතින් ගෙදර බලා යන්න තමා තියෙන්නේ. එහෙනම් ටටා බයි.